හරි යාළුවනේ, අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ අපේ channel එක හොඳයි කියලා හිතනවා නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියන්න. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ මෙන්න මේ වගේ transistor සහ capacitor check කරන්න පුළුවන් tester එකක්. ඔයගොල්ලන්ට ඕන විදිහට එහෙම ගෙනියන්න පුළුවන්. මේ විදිහේ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් කියලා හිතෙනවා සර්කිට් එක. මමත් ඇත්තටම ගොඩක් ප්‍රයෝජන ගත්ත සර්කිට් එකක්. මම මුලින්ම හදාගත්තේ මෙන්න මේ විදිහක. මෙතන සර්කිට් දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ කැමති නම් මම මේක ඩයග්‍රෑම් එක පල්ලෙහා ලින්ක් එකේ දාන්න කෙලින්ම. දැනුවත් තියෙනවනේ කෙලින්ම. ඒක බලලා කෙලින්ම තනියම උනත් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. මේක තමයි මේක ඇතුලේ තියෙන සර්කිට් එක. මේ සර්කිට් එකේ නම් මම ක්‍රොකොඩයිල් ක්ලිප් ගහගත්තේ නැහැ. කැමති නම් ඔයගොල්ලන්ට මේ බොක්ස් එකේ අවුට්පුට් එකට මේ වගේ ක්‍රොකොඩයිල් ක්ලිප් ගහගන්න. එතකොට ගොඩක් ලේසි වෙයි. මම ගත්තේ මේකට ෆීමේල් ජම්පර් වයර් සෙට් එක. මේක තමයි මුලික පෙන්වන්නේ. මෙතන තියෙන NPN ට්‍රාන්සිස්ටර් වර්ගය ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. NPN එකක්ද PNP එකක්ද කියලා. NPN හොඳ ට්‍රාන්සිස්ටර් එක මෙතන රතු LED එක නිවිලිපත් වෙනවා. PNP හොඳ ට්‍රාන්සිස්ටර් එක මේක කොළ පාට එක නිවිලිපත් වෙනවා. මෙතන තියෙන්නේ කොළ LED එකක් මේක අදාලා ඉන්නේ කැපැසිටර් චෙක් කරගන්න. ඔයගොල්ලන්ට මම මේක මෙන්න මේ විදිහට ට්‍රාන්සිස්ටර් වල පින් පිහිටන ආකාරය මේ පැත්තේ chart එක ගෙනල්ලා දීලා ඇති. ඔයගොල්ලන්ට මේකත් ඕන නම් description එකේ link එකෙන් ගිහිල්ලා download කරගන්න PDF එකක් විදිහට. එතකොට ඔයගොල්ලෝ මේ වගේ පෙට්ටියකට හදා ගන්න ඕන මේ size එකටම ඒක print එක ගන්න පුළුවන්. කපලා මේ විදිහට හදා ගන්න පුළුවන්. මේක කැපැසිටර් මේ රේන්ජ් එකේ ඕන එකක් ඔයගොල්ලන්ට චෙක් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් සාමාන්‍ය සර්කිට් එක පරණ සර්කිට් එකෙන් කෑලි ගලව ගත්තොත් අනිවාර්යෙන් මේකෙත් චෙක් කරලා සර්කිට් එකට දාන්න. නැත්නම් පස්සේ දාන ට්‍රාන්සිස්ටර් හරි කැප් එකේ හරි අවුලක් තිබ්බොත් හොයන්න ගියම ගොඩක් කරදරයි. ඒක නිසා මේකට චූටි වෙලාවක් අරගෙන මේකෙන් චෙක් කරලා ගන්න. ඔයගොල්ලන්ට මේක මේ පිහිටන ආකාරය අමතක නම් සාමාන්‍ය පාවිච්චි කරන හැම එකකම වගේ මම විස්තර මෙතන දීලා තියෙනවා. දැන් අපි උදාහරණයක් විදිහට මේක ගත්තොත් මේක තියෙන්නේ C828 එකක්. එතකොට ඔයගොල්ලෝ ට්‍රාන්සිස්ටර් මේ අංකයේ තියෙන පැත්ත මූණ පැත්තට හරව ගත්තම මේකේ ECB කියන පිළිවෙලට තමයි පාද පිහිටන්නේ. ඊළඟට ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ විදිහට ECB කියන පිළිවෙලට මේ කමුණ ගන්න. ECB කියන පිළිවෙලට අමුණගෙන මෙතන තියෙනවා ට්‍රාන්සිස්ටර් චෙක් ටෙස්ටර් කියන එක. ට්‍රාන්සිස්ටර් හොඳ නම් මේ විදිහට තනි පාට අදාළ PNP හරි NPN හරි අදාළ ලයිට් එක නිවිලිපත් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේක ගැලවුවම මේක මාළුවටපත් වෙනවා. තවත් එකක් ඔයගොල්ලන්ට පෙන්වුවොත් ට්‍රාන්සිස්ටර් අපි බලමු මේක D400 එකක්. ඒකෙත් ඒ විදිහමයි C එක මෙතන ඊයන් තියෙන නිසා ඇතුළට යවන්න බැරි නිසා මම පිටින් තියාගන්න. ECB කියලා පිළිවෙලට තියාගත්තා. මේක අවුලක් තියෙනවා වගේ.
ඔයගොල්ලන්ට පේන මේකේ පොඩි අවුලක් තියෙනවා වගේ මේ D400 වෙන D400 එකක් ගමු බලන්න. ECB ඔයගොල්ලන්ට පේනවා රතු LED එක නිවිපත් වෙනවා. ඒ කියන්නේ මේක හොඳ ට්‍රාන්සිස්ටර් එක. ඒ විදිහට ඔයගොල්ලන්ට මේක අඳුරගන්න පුළුවන්. පින් තියෙන විදිය දන්නේ නැත්තම් මෙන්න මේ විදිහට බලන්න. ඔයගොල්ලන්ට මේකේ PDF එක මම දීලා තියෙනවා description එකේ. ඊළඟට අපි බලමු කැප් එක කොහොමද චෙක් කරගන්න කියලා. මේක 474. ඔයගොල්ලෝ මෙතන chart එකෙන් බලමු 474 කියන දශම 4.7 කියන්නේ ට්‍රාන්සිස්ටර් චෙක් කරද්දි ධන ඍණ තියෙනවා නම් හැමතිස්සෙම ධන එක මේකට ඍණ එක මේකට සෙට් කරන මේවයි. ධන ඍණ නැති නිසා මම කෙලින්ම මේ විදිහට චෙක් කරගෙන කැපැසිටි චෙක් කරන එක දාගත්තා. ඕන් කරගත්තා. දැන් මේක දශම 4.7 නිසා මේ රේන්ජ් එකක් ඉන්නේ. ඒක නිසා මේක බාගෙන ඉන්න. නිවිනිපත් වෙනවා. ඒ කියන්නේ මේක හොඳ කැප් එක. ඒ විදිහට තමයි කැප් එක චෙක් කරගන්නේ. ඔයගොල්ලන්ට මම මේක චෙක් කරපින්නම් මේ CI UF එක. මේක ධන ඍණ තියෙන නිසා ධන එකට මේ විදිහට සෙට් කරගන්න. සෙට් කරගෙන CI UF මේකෙන් උන චෙක් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා නිවිනිපත් වෙනවා. ඒ කියන්නේ මේක හොඳ කැප් එක. හරි. ඔයගොල්ලන්ට කොහොමද විදිහට ගෙනියන්න පුළුවන් 9 වෝල්ට් එකකින් තමයි පවර් සප්ලයි එක දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට සර්කිට් ඩයග්‍රෑම් එක ගැන කියනවනම් මේ තියෙන්නේ ට්‍රාන්සිස්ටර් වලට අදාළ පරිපථය 555 IC එක පාද 8ක් තියෙන 1 2 ඔයගොල්ලෝ මෙතන පොඩි කට්ටයක් තියෙනවා. ඒක මේ පැත්තට හරව ගත්තම 1 2 3 4 5 6 7 8 ඒ විදිහට තමයි පාද හිටන්නේ. ඔයගොල්ලෝ පළවෙනි පාදේ ග්‍රවුන්ඩ් එකට බැටරි රින් එකට දෙවෙනි එකට 33 එකක් දාගන්න. 33 එකේ ඉතුරු පැත්ත තුන්වෙනි පාදයට ඊළඟට තුන්වෙනි පාදේ හයි කරගන්න ඕම් 221කට ඕම් 220 ඉතුරු එක චෙක් කරගන්න ඕන ට්‍රාන්සිස්ටරේ බේස් එකට. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මෙතනට ක්‍රොකොඩයිල් ක්ලිප් එකක් හරි අනිත් එකේ වගේ ෆීමේල් ජැක් එක ෆීමේල් ජම්පර් එකක් දාන්න පුළුවන්. ඊළඟට මෙතන 220ට එහෙම නැත්නම් 220 මේ කොනට එහෙම නැත්නම් මෙතන B එක ඉන්න තැනට තව 220 එකක් දාගන්න. ඊළඟට ඒකේ කොනින් තවත් 220 ඕම් එකක් හයි කරගන්න. මේ තුනම ශ්‍රේණිගත විදියට යන්නේ. ඊළඟට මේ තුන්වෙනි ඕම් 220 ග්‍රවුන්ඩ් එකට බැටරිය රින් එකට දාගන්න. ඕම් 220 කියන්නේ රතු දුඹුරු කෝඩ් එක තියෙන මේ තුනේම මේක ග්‍රවුන්ඩ් එකට. එතකොට මේ කොටස ඔයාලගේ ඉවරයි. ඊළඟට මෙතන දෙවනි පින් එකේ දෙවනි පින් එකට 10 UF එකේ ධන එකයි ධන එක හයි කරන්නේ. කියන්නේ මේකට දෙවනි පාදයට සෙට් වෙන 33 එකේ එකයි මේ 10 UF එකේ ධන එකයි. ඊට පස්සේ 10 UF එකේ ඍණ මේක ධන බේදයක් තියෙන එක නිසා මේකේ මේ විදිහට ඍණ කියලා ගහලා තියෙනවා. ඍණ පැත්තෙන් ඕන මේකේ බැටරිය ඍණ ලයින් එකට. මේ කොටස ඔයාලගේ සම්පූර්ණ ඉවරයි. ඊළඟට මේ පළවෙනි ඕම් 220 කොනට සෙට් වෙනවා. මෙතන රතු LED එකේ ධන එකයි කොළේ LED එකේ ඍණ එකයි 220ට මේක සෙට් වෙනවා. මේ දෙක මැදට ඔයගොල්ලෝ මෙතනට හයි කරත් හරි චෙක් කරන්න ඕන
ට්‍රාන්සිස්ටර් එමීටර් එක E එක හයි වෙන තැන මෙතනටත් ඔයගොල්ලෝ ක්‍රොකොඩයිල් ක්ලිප් එකක් දාගන්න. මෙතන රතු LED එකේ ඍණ එකයි කොළ LED එකේ ධන එකයි හයි වෙනවා. මෙතන දෙවනි 220 ඕම් එකේ දෙවනි කෙලවරට කියන්නේ දෙවනි සහ තුන්වෙනි ඕම් 220 කියන රෙසිස්ටර් අතරට තමයි මෙතන සෙට් වෙන්නේ. ඊට එතනටම සෙට් වෙනවා IN 41 48 එක ඍණ එක අනිත් ධන පැත්තට. ඊළඟට ඒ ඩයෝඩ් දෙකේ ඉතුරු පැති දෙක එකතු කරලා චෙක් කරන ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් එකට දෙන්න. ඩයෝඩ් එතකොට කියන්නේ මේ සෙට් එකම හයි වෙනවා 221ක එක කෙලවරකට. ඒක ඉතුරු කෙලවර ඔයගොල්ලෝ බැටරියට දෙන්න 9 වෝල්ට්. ඒ වගේම IC එකේ 4 8 කියන පාදත් සෙට් වෙනවා 9 වෝල්ට් ධනයකට. IC එකේ ඊළඟට අන්තිම වශයෙන් 2 සහ 6 පින් දෙකක් ත්‍යාග කරගන්න. මෙතන කිසි වෙලාවක ෂෝට් වෙන දෙන්න එපා. 2 6 පාද එකට සෙට් වෙනවා. 4 8 කියන පාද දෙක වෙනම සෙට් වෙනවා. එතකොට මේක තමයි ට්‍රාන්සිස්ටර් චෙක් කරන පරිපථය. මේක සර්කිට් ඩයග්‍රෑම් එක හරි මොකද මම මේක බලාගෙන තමයි හැදුවේ. ඊළඟට බලමු කැප් චෙක් කරන පරිපථය. මේකත් එහෙමයි 555 IC එකෙන් 2 6 කියන පින් දෙක එකට හයි කරගෙන තියෙනවා. ඒ වගේම 4 8 කියන ඒවා ආයි හයි කරගෙන තියෙනවා 9 වෝල්ට් ධන වලට. ඊළඟට 7 වෙනි පින් එක කෙලවරට 1 එකක් දාන්න. දුඹුරු කළු රතු එකක්. ඒක ඉතුරු කෙලවරත් යනවා 9 වෝල්ට් එකේ බැටරිය ධනයකට. ඊළඟට ස්විච් පේලියේ එක පැත්තක් හයි කරලා එක පැත්තක් එක දිගට කනෙක්ට් කරලා ඒක හයි කරගන්න 7 වෙනි පින් එකට. IC එකේ පළවෙනි පින් එක ඍණ එකට හයි කරගන්න බැටරි ඍණ එකට. දෙවනි පින් එක හයි කරගන්න 10M 1M 271 10 1 220 ඕම් කියන රෙසිස්ටර් වලට පිළිවෙලින් හයි කරගන්න. ඒකේ කෙලවරට එක රෙසිස්ටර් කෙලවරට ස්විච් පහේ ඉතුරු වෙන පින් පහ හයි කරගන්න. එතකොට ඔයගොල්ලෝ මේ කොටසත් ඉවරයි. මේ රෙසිස්ටර් වලින් එන පොදු අග්‍රය IC එකේ දෙවනි පාදයට සෙට් කරගන්න. මේ දෙවනි පාදයේ ඊළඟට සෙට් වෙන්නේ චෙක් කරන්න ඕන කැප් එකේ ධනයකට. ඔයගොල්ලෝ මෙතන ක්‍රොකොඩයිල් ක්ලිප් එකක් දාගන්න. චෙක් කරන්න ඕන ක්‍රොකොඩයිල් ක්ලිප් කැප් එකේ ඍණ එකට ක්‍රොකොඩයිල් ක්ලිප් එකක් දාගෙන ඒකත් බැටරිය ඍණ එකට දාගන්න. ඊළඟට තියෙන්නේ 330 ඕම් එක. එක පැත්තක් බැටරි ඍණ එකට අනිත් එක LED ඍණ එකට. LED එකේ ධනයක දාගෙන තුන්වෙනි පාදයට. හරි යාළුවනේ අදට ඉතින් වීඩියෝ එක මෙතන නවත්තමු. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.